මොකද්ද පුතා ඔයා කරන්නේ? මම මේ චිත්‍රයක් ඇඳලා ඒක ඇඳලා ඉවර වුණාම පෙන්නන්නම්. නේද බලන්න. අම්මා ඒක මේ චිත්‍රය ලස්සනයිද? කෝ බලන්න. කෝ පෙන්නන්නු. පෙන්න. අම්මේ අනේ මාර ලස්සනයි පුතා. ඔයාද මේක ඇන්දේ? ඔව්. අනේ ලස්සනට ඇඳලා. බලන්නකෝ අපේ පුතාගේ චිත්‍රේ මේ බලන්න අම්මෝ මාර ලස්සනයි අනේ මේ පුතා ඇඳා කියලාවත් හිතන්න බෑ. අනේ මගේ පුතා ලස්සනට ඇඳලා චිත්‍රේ. ඔයාලත් ආසයිද මේ චිත්‍රෙට? අනේ බලන්නකෝ ලස්සන මගේ පුතාගේ චිත්‍රේ. කවුද පුතා මේ ඇඳලා තියෙන්නේ? මේ කාටුන් එකේ නම මොකද්ද මේ කාටුන් එකේ? කාටුන් චිත්‍රයක් නේද? මොකද්ද මේකේ නම? හල්ක්. හල්ක්. බලන්න මගේ පුතා ලස්සනට හල්ක් ඇඳලා තියෙන විදිය. ඔව් තව උස්සලා ඕක පෙන්නන්නකෝ. තව පොඩ්ඩක් ඕක උස්සලා පෙන්නන්නකෝ. නේ. අනේ මාර ලස්සනයි පුතා. මගේ පුතාට බුදු සරණයි. කවුද බලමුද මගේ පුතාගේ චිත්‍රයට කැමති අය?